හෙලෝ යාළුවනේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ TN.Technologies YouTube channel එකත් එක්ක. ඉතින් අද මම ඔයාලට ගේන්න යන්නේ dark sensor systems යටතේ දෙවනි එපිසෝඩ් එක. අපි එහෙනම් වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. මේ තියෙන යාළුවනේ අපි අද හදන්න යන dark sensor system එකේ circuit diagram එක. ඉතින් යාළුවනේ මෙන්න මෙතන අපි මේකට use කරලා තියෙන මම ඔයාලට කිව්වා මේ අද අපි හදන්න යන්නේ එදා අපි 5 volt වගේ එකකින් ක්‍රියාත්මක කරන්න පුළුවන් dark sensor system එකක්. ඉතින් අද අපි නිර්මාණය කරන්න යන්නේ මොකද්ද? 12 volt dark sensor system එකක්. ඉතින් මේකට අපිට මුලින්ම ඕන කරනවා 12 volt relay එකක්. ඔයාලා දන්නවත් මේ රිලේ එක ස්විච් එකක් විදියට ක්‍රියාත්මක කරන එකක්. ඉතින් මෙන්න මේකේ මේ කොමන් පින් එකක් කියලා එකක් තියෙනවා. තව මෙතන දෙපැත්තේ පින් දෙකක් තියෙනවා. උඩත් පින් දෙකක් තියෙනවා. ඔයාලා දැකලා ඇති. යාළුවනේ මේ තියෙන ඉතින් මේ 12 volt රිලේ එකක්. මෙන්න මේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ. දැන් මෙන්න මේකේ මෙන්න මේ මැද තියෙනවා පින් එක එකට අපි කියනවා කොමන් පින් එක කියලා. ඊට පස්සේ තව අමතරව මෙහෙම පින් හතරක් හතර පැත්තේ තියෙනවා. මේක ඇස්ට්‍රේට විස්තර කරොත් එහෙම මේ උඩ තියෙන පින් දෙක තමයි යාළුවනේ මෙන්න මේ විදියට මේ රිලේ එක අපි අධ්‍යයනය කරද්දී මෙන්න මේ තියෙන්නේ ඒ පින් දෙක යාළුවනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ යට තියෙන පින් තුන තමයි මේ තියෙන්නේ. පින් තුනම තියෙනවා ඔයාලට වෙනවා. ඉතින් මෙන්න මෙහෙම මේ ඩයෝඩ් එක මෙන්න මේ ආකාරයෙන් තියලා තමයි මෙතන මම මේ පරිපස්සට ඇඳලා තියෙන හරියටම බලා ගන්න යාළුවනේ. මෙන්න මේ විදියට ඔන්න ඔය විදියට තමයි යාළුවනේ මම මෙතන මේ පරිපථ සටහනේ මේ රිලේ එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් යාළුවනේ මේ 12 volt රිලේ එකේ මෙන්න මේ පින් දෙක තියෙනවනේ දෙපැත්තේ පින් දෙක මේ විදියටම තියුවාම යාළුවනේ කියන මෙන්න මේ පින් දෙකට දෙපැත්තේ පින් දෙක මේ මැද කොමන් පින් එක තියෙන පැත්ත තියෙනවනේ අන්න එතන මේ තියෙන කොමන් පින් එක මෙතන පරිපථ සටහනේ අන්න ඒ දෙපැත්තට යාළුවා රෙක්ටිෆයර් ඩයෝඩ් එකක් මෙතනට යොදාගෙන තියෙන. ඒ කියන්නේ ඔයාලා දන්න සාමාන්‍ය ඩයෝඩ් එකමයි 1N4007 කියන ඩයෝඩ් එක යාළුවනේ. ඉතින් ඒකේ කලර් බෑන්ඩ් එක තියෙන්න ඕන මෙන්න මේ පැත්තේ තියෙන පින් එක පැත්තට කලර් බෑන්ඩ් එක කියන්නේ ධන පැත්ත යාළුවනේ. මෙන්න මෙතන තමයි ධන පැත්ත. මේ පැත්ත ඍණ. ඉතින් යාළුවනේ ඒ කියන්නේ කලර් බෑන්ඩ් එක තියෙන පැත්ත මෙන්න මේ පින් එකට තමයි සම්බන්ධ වෙන්න ඕන මේ රෙක්ටිෆයර් ඩයෝඩ් මේ 12 volt රිලේ එකේ. ඊට පස්සේ ඍණ අග්‍රේ සම්බන්ධ වෙනවනේ මෙන්න මේ පැත්තේ තියෙන මේ කොනේ පින්. කොමන් පින් එකට සම්බන්ධ වෙන්නේ නැහැ යාළුවනේ මෙතෙන්දි මොකක්වත්ම. උඩ පින් දෙකට සම්බන්ධ වෙන්නේ නැහැ යාළුවනේ. හරි. දැන් යාළුවනේ ඊළඟට මෙන්න මේ 12 volt රිලේ එකේ මෙන්න මේ පැත්තේ තියෙන පින් එක තියෙනවනේ යාළුවනේ. අන්නේ පින් එකට යාළුවනේ මෙතන අපි BC 547 කියන PNP transistor මෙතන use කරලා තියෙනවා. ඉතින් මේ BC 547 කියන PNP transistor එක යාළුවනේ බේස් එක තියෙන මැද කලෙක්ටර් එක තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ එමීටර් එක. ඉතින් යාළුවනේ කලෙක්ටර් එක සම්බන්ධ වෙලා තියෙනවා මෙන්න මේ ආකාරයෙන් 12 volt රිලේ එකේ මෙන්න මේ පින් එකට. ඊට පස්සේ B සහ E නැත්තම් බේස් එක සහ එමීටර් එකට සම්බන්ධ වෙලා තියෙනවා LDR එකක්. ඉතින් යාළුවනේ මේ LDR එක කියන සෙන්සර් ඒක සෙන්සර් උපාංගික විදිහට තමයි ක්‍රියා කරන්නේ. ඒකට දර්ශන ભેදයක් නෑ යාළුවනේ. ඒක ඇවිල්ලා ප්‍රතිරෝධකයක්. ඒ කියන්නේ light depending resistor කියන තේරුම තමයි එකෙන් කියන්නේ. ඉතින් යාළුවනේ ඒ විදිහට එමීටර් එකට සහ බේස් එකට සහ එමීටර් එකට සම්බන්ධලා තියෙන LDR එක. LDR මේ BC 530 transistor B අග්‍රය සම්බන්ධ වෙච්ච LDR එකේ අග්‍රයටම තවත් මේ ආකාරයේ සම්බන්ධකයක් ගිහිල්ලා තියෙන යාළුවනේ මෙන්න මේ පැත්තේ තියෙන රිලේ එකේ මෙන්න මේ අග්‍රයට යාළුවනේ අපි තෙන්ඩ දාලා තියෙනවා 100 එකේ resistor එකක්. ඔන්න ඔය විදිහට තමයි යාළුවෝ පරිපසටහන මෙතන තියෙන්නේ. ගොඩක් සරල එකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට මෙතනින් යාළුවනේ මේ 100 එකේ resistor එක සම්බන්ධ කරපු තැන තියෙන පින් එක මගින් සහ පින් එක ධනාග්‍රය විදිහට අපිට ගන්න පුළුවන් මෙතෙන්දී. ඊට පස්සේ මෙතනින් මේ පින් එක ඍණාග්‍රය විදිහට ගන්න පුළුවන් 12 volt 9ක් 12 අතර වෝල්ට් ප්‍රමාණය මෙතනින් අපිට අවුට්පුට් කර ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් යාළුවා අපිට පුළුවන් මෙතනින් සාමාන්‍ය අන්දමේ සර්කිට් එකක් දල්ව ගන්න. අපි එහෙනම් යාළුවනේ බලමු කොහොමද මේ පරිපථයේ ක්‍රියාකාරීත්වය කියලා.
දැන් යාළුවනේ අපිට මෙන්න මෙතන මේ BC 540 ට්‍රාන්සිස්ටරේ එමීටර් එක ඍණාග්‍රේ විදියටත් ඒ වගේම මේ 12 වෝල්ට් රිලේ එකේ මෙන්න මේ අග්‍රය ධනාග්‍රේ විදියටත් අපිට පුළුවන් 12 වෝල්ට් වෝල්ටීයතාවයක්. මම කිව්වනේ යාළුවනේ මේක වෝල්ට් 12න් ක්‍රියාත්මක වෙන සර්කිට් එකක් කියලා. අපිට ඉතින් මෙන්න මේ වෝල්ට් 12කින් එතෙන්ට අපිට අවශ්‍ය කරන පවර් සප්ලයි එක ලබා දෙන්න පුළුවන්. හරි යාළුවනේ අපි එහෙනම් අපේ වැඩේ සාර්ථකද කියලා බලමු. මෙන්න මේ තියෙන යාළුවනේ මම මේ විදිහට සකස් කරගත්තු පරිපථය. මේ තියෙන 12 වෝල්ට් රිලේ එක 12 වෝල්ට් DC කියලා මෙතන මේ පෙන්නන ඔයාලට. ඊට පස්සේ මේ තියෙන යාළුවනේ 1.4007 කියන රෙක්ටිෆයර් ඩයෝඩ් එක. මේ තියෙන්නේ 100 රෙසිස්ටර් එක. මේ වලට පේන්නේ මෙතනින් BC 547 කියන ට්‍රාන්සිස්ටර් එක. මේ තියෙන වල කවුරුත් දන්න ලයිට් ඩිපෙන්ඩන්ට් රෙසිස්ටර් එක. නැත්තම් LDR සෙන්සර් එක තමයි ඒ විදිහට මේ ඔයාලට පේන්නේ. මෙන්න මේ පැත්තේ යනවල වයර් දෙකක් සම්බන්ධ වෙලා තියෙනවා. එතනින් තමයි අපි මේ පරිපථයට කරන්ට් එක ලබා දෙන්නේ. 12 වෝල්ට් පවර් සප්ලයි එක ලබා දෙන්නේ එතනින් යාළුවනේ මේ පරිපථයට. ඒ වගේම මෙන්න මෙතනින් තමයි යාළුවනේ අපිට සුදුසු අන්දමේ සර්කිට් එකක් දැල්ව ගන්න පුළුවන් වෙන්නේ. අපි එන සර්කිට් එක සම්බන්ධ කරගෙන බලමු කොහොමද මේ පරිපථය ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඔන්න යාළුවනේ මම දැන් මේ සර්කිට් එකට 12 වෝල්ට් පවර් සප්ලයි එක දුන්නා. මේ තියෙන්නේ 12 වෝල්ට් සර්කිට් පටියක් යාළුවනේ. ඉතින් දැන් මේක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මොකද මෙතන ආලෝකමත්ව තියෙන නිසා. ඉතින් යාළුවනේ අපි දැන් ලයිට් ඔෆ් කරලා බලමු මේක ක්‍රියාත්මක වේවිද කියලා. ඔයාලට ඇහෙනවා ඇති යාළුවනේ මේක නිකන් ස්විච් එකක් ඕෆ් වෙලා ඔන් වෙනවා වගේ නිකන් ශබ්දයක්. ඒක තමයි යාළුවනේ මේක ඒ ශබ්දය නෙමෙයි රිලේ එකෙන්. රිලේ එක මේ වෙලාවේ ස්විච් එකක් විදිහට තමයි ක්‍රියා කරන්නේ යාළුවනේ. ඒක තමයි ඒ වගේ ශබ්දයක් එතනින් ඇහෙන්නේ. මේ ඉතින් ලයිට් ඔන් ඔෆ් කරනකොට ලයිට් ඔෆ් වෙච්ච ගමන්ම මේ පරිපථය ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි මේ පරිපථයේ ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ. ඉතින් මම මේ ඩාර්ක් සෙන්සර් සිස්ටම්ස් යටතේ පාර්ට් 3 අරගෙන එනවා. ඒ යටතේ මම ගේන්නේ කොහොමද මේ ක්‍රියාන්විතය කොහොමද අපේ 200 ගෙදර තියෙන හෝම් කරන්ට් එකෙන් ක්‍රියාත්මක 230 LED පහන් වලට යොදා ගන්න කියලා. හරි යාළුවනේ එහෙනම් ඔයාලට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. නැවතත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙමු. ඉතින් යාළුවනේ අද මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තාමත්